मट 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 मान देखा भी ना नमस्कार।
සම්පත්තිය අවබෝධ කරගන්න මේ පින හේතු වාසනා වෙනවා.
එදා සත්පුරුෂනි ආතිවරේ ගුණගරුක පීතමේ සිහිපත් කළා. බුදදායක මහත්මේ සිහිපත් කරනවා මේ කිංකම සමාකාරයේ වැදගත් කමක් තියෙනවා. දැන් දවල්ෙන් ජීවිතේ නිසා අමුදරාම අදහස් කරගන්න අද බොහෝම ශ්‍රද්ධා සම්පන්නව සූදානම් කරගත් මේ දානවත්ව අෂ්ටාර පුජ්‍යල මහා සංඝ රත්නයේ සාමික වශයෙන් පූජා කරනවා පූජා වේවා. ඒන්ජන්ත කුසල සම්භාරය අවුරුද්දකට ඉස්සෙල මේ පරිලෝකයේ පීත් ප්‍රියවල්පතුමාට ඊට කලින් මේදී අනුජේ ඉස්කෝලේ හාමිනේට ඒ සහෝදරයන් දෙපළට එවැගේම පීත් ප්‍රිය මහත්මයාගේ සහෝදරයන් ඒ හැමදෙනාටම මේ පිළ ලැබේවා. ඒ සෑම සියලු දෙනාටම උතුම් වූ නිවන් සම්පත්‍ය ලබාවට මේ පිළ හේතු වාසනා වේවා සියසාරතුල. අපේ හැමදෙනාටමත් මේ කරන්නා වූ බලයෙන් උතුම් වූ නිවන් සම්පත්‍යෙම ලබා ගැනීමට හේතු වාසනා වේවා සියසාරතුල. මේ වාක්‍ය කියලා දානේ සන්තෝෂයෙන් පූජා කරනවා. ඉමාම්ලිකාං සපරික්ඛා සංගස්සදේ මංගිකාං සපරික්ඛා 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 සපරික්ඛ
Thank you.
Thank you.
नितिन यात्र आइए नितिन अनुकूल
එනිසා දිගින් දිගට විවරණ කාණ්ඩ බලාපොරොත්තු වෙන්නේ දැන් සන්තෝෂ වෙන්න. තිරෝගුරු බුදු පියාණන් වහන්සේ වෙනුවට සදාතුරු කරුණු වඩම්මා ගත්තා. අත්තාරි කුගල මහා සංඝරත්නය වඩම්මා ගෙනහිල්ල වඩා හිඳුවලා අතීත වර්තමාන අනාගත කියන යරිඋත්මකලම් පරපුරෙන් පැවතාවා වූද වර්තමානයේ වාසය කරන්නාවද අනාගතයේ දිවෙන්නාවද කියන කාලත්‍රි මුක්ෂමා සංඝයාවාසේ පරාමර්ශනය කරන අත්තාරි කුගල මහා සංඝරත්නයේ දාණය භක්තියෙන් සද්ධාවියුක්ත පූජා කළා පෙරත්ත කරමින් වරදෝලා අටපිරිකර සදු පිරිකර පූජා කළා ඒ කාරණා අවසන් වුණා. මේ එකකින්වත් සිද්ධ වෙන පින මේ මෙතකයි කියලා ප්‍රමාණතාන්න පුළුවන් කමක් නැහැ. තමන් සිල්වත්ව ඉඳගෙන සිල්ලුතුන් වහන්සේලාට මේ පූජාව පැවැත්වි. සාංගික වශයෙන් මුත් පූජාව පැවැත්වි. ආහාර දානේ නිසා ඒකාන්ත වශයෙන් මේ මොහොතේ පටන් නිවන් දක්නා මොහොතේ සංසාරික ජීවිතයේදී දෙව්සැප මිනිස්සැප ලබමින් ආයුෂ වර්ණ සුවය බලය ප්‍රඥාව කියන මේ පංච සම්පත්තියක් ලැබෙන. ඒ පංච සම්පත්තිය ලැබුණාම තමයි සංසාරික ජීවිතයේ අර්ථවත් කරන්න පුළුවන් වෙන්නේ. දැන් ලක්ෂ්මන් මාත්‍යතුළු මේ සහෝදර පිරිසේ ආමිනියතුළු මේ පිරිස ඉවගේම තාත්තා ඉන්න කාලේ සේරම කරන්න පුළුවන්කම තිබුණේ ඒ සම්පත් පහක් තිබුණු නිසා. විහාරන් වහන්සේට වාසනාවට දීර්ඝාසයක් භුක්ති විඳින්න සෙල්ලම්ගඩා නෙමෙයි. ඒකට අවශ්‍ය වෙන මූලික බීජය අරගෙන ආවේ ගිය ආත්ම භාවයේ ඉඳලා. එතකොට එතනින් ඉන් කරගෙන කුසල් කරගෙන ආපු ගමනක් මේක පෙන්වුවා යැත්තන්ට මෙන්න මෙහෙමයි මේ ජීවිතේක අර්ථ පහදා ගන්න කියලා. තෙරුවන් කවුද? තෙරුවන්ට සලකන්නේ කොහමද? මේ කාරණා කටයුතු මේ පුදු පූජා කරන්නේ කොහමද කියන එක එකින් එක පැහැදිලි කරලා දීලා තියෙනවා. ඒ නිසා තමයි ලක්ෂ්මන් මහත්මයා මේ කාරණාව හොඳින් දැනගෙන ඉතා ඕනෑකමින් ශ්‍රද්ධාවෙන් භක්තියෙන් තමන්ගේ ස්වාමි දෙවියන්ට සහෝදර පිරිසත් දරුවනුත් එම දිනාම යාළු විදු මිත්‍රයන් ඒක රාසි කරගෙන ණයදෑයන් සුදු කරගෙන මේ ලස්සනට ගලයි. ඒ නිසා ඒ සම්පත් පහ ලැබුණාම මොකද වෙන්නේ? සීල සමාධි ප්‍රඥා මාර්ගයේ ගමන් කරන්න පුළුවන්. ඒ මාර්ගයේ ගමන් කරනවා කියන්නේ නිවන් දකින්න අවශ්‍ය උසල් එකතු කරගන්න පුළුවන්. එවනම් නිවන් දක්නා ජාති දක්වාම සංසාරික ජීවිතයේ අර්ථවත් භාවයෙන් යුක්තව සුඛී සූපත් ගත කරන්න පුළුවන් වෙන ආනිසංසල වෙන මහා පින්කම මේ මාර්ග දානින් සිද්ධ වුණා. ඒක එක අට මහා පින්කම අත්පරිස්කාර පූජාවක් සිද්ධ කළා. ඒකත් මේ සාසනයේ තවත් වැදගත් පින්කම. ඒකත් අට මහා පින්කම. ඒක නිරූපණය වෙන්නේ ඇඳුම් කට්ටලේ ඔයත්තන් දෙවඩක් නැහැ. නමුත් අපි මේ එක නමකටවත් මෙතන දම් පිළේ හාඳුනාවක් ඇඩියට වාඩි වෙන්න බෑ ඒ ඇඳුම් කට්ටලේ නැත්නම්. මේක පැහැදිලි වෙන්නේ කුක්කුසාති කියන උතුරු ගමදිවෙහි හිටිය ඉසුරුමත් රජ කෙනෙක් උතුම්ගේ නාමයට තාපස පැවිද්දෙන් පැවිදි වෙලා දකුණු කරා ගමන් කරන අවස්ථාවේදී එක්තරා රාත්‍රියකදී බුදුන් සම්මුඛව වුණ ගැවුණා. බුදුහාමුදුරන්ගේ බණ අහලා මේ තාපසතුම අනාගාමී වුණා. ඊට පස්සේ ඕන වුණා තමන්ට පැවිද්ද ලබන්න. බුදුහාමුදුරන්ගේ ඉල්ලා සිටියා මේක. බුදුහාමුදුරුවෝ දිවසින් බැලුවා ඒ භික්ෂුභාවයෙන් පැවිද්ද දෙන්න අවශ්‍ය පින්කමක් පූර්ණ කළා නැහැ. ඒ නිසා කිව්වා අටපිරිකරක් හොයාගෙන එන්න කියලා මහාන කරා. හොයාගෙන එන්න ගියා අරකේ පොඩි කෙනලා ජීවිතක්ෂේත කරා. ලෞකික රජ කෙනෙක් ලෝකෝත්තර අනාගාමී උත්තමේ. නමුත් ඒ භික්ෂුභාවයෙන් පැවිද්ද ලැබුවා නම් ඒකාන්ත වශයෙන් ඒ ජීවිතයේදීම රහත් වෙනවා. ඒ නිසා දැන් තවමත් සංසාරේ සුද්ධාවාසවල ඉඳලා ඉන්නවා. ඒදි රහත් වෙන්න පුළුවන්. නමුත් අපිට ඒ කාරණාවෙන් පැහැදිලි වෙන්නේ අත්පරිස්කාරාදී පූජා කළාම පුරුෂ පක්ෂයේ කෙනෙකුට ඒ භික්ෂු භාවයෙන් පැවිද්දත් කාන්තා පක්ෂයේ කෙනෙකුට මහලී පණදරාවක් ලැබෙනවා. දෙපාර්ශ්වයටම උපුණුකන් ආත්ම භාවයන් නිදී අවශ්‍ය වන ඇඳුම් ආයත්තම් අලංකාර ආභරණ ආදී නොඩුව ලැබෙනවා. ඒ පමණකුත් නෙමෙයි විසකෝණ සර්පාදීන්ගෙන් වන අතුරු අන්තරා වීචනයන්ගෙන් දූරී බූත වීමේ වාසනාවක් ලැබෙනවා. ඉබඳු ආනිසංසදායක විදියට අටපරිස්කාර ඇතුළු සිදු පිළිකර ඇතුළු මේ මහා භික්ෂා දානේ පූජා කළා. මේ පින්පල සියල්ල දැන් තම අත්පත් කරගෙන තිබෙනවා. මේවා ඕනෑ තරම් මේ ධානේදී ඉතින්දිම අපේම කියන ආල ඇති නැවත නැවත දෙකින් දිකට කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් කෙටියෙන් සලකන්න. දරුවන් හැටියට පියාණන් කෙනෙක් වත් මව් කෙනෙකුට අනිත් දෑන්ට කළ යුතු
සදාහන යුතුයකම තමයි පරලෝකියාව පින්දීම අන්නේ කටයුතු මේ කරන්නේ ඒක බොහොම වැදගත් මිනිස් ලෝකයේදී විතරයි මේක කරන්න පුළුවන්කම තිබෙන්නේ මිනිස් ලෝකයේ අතරේ අර්ථ සම්පන්නයෙන් යුක්තව මේ කාරණේ කරන්න පුළුවන් වෙන්නේ තේරවාදී බෞද්ධයන් පමණයි අරණපල විශ්වාස කරගෙන සාංගික ආදී වශයෙන් දානේ පූජා කරමින් ඒ මුළු සාසනයේ අන්තර්ගතයටම මහා ගුණාංගයට ආධ්‍යාත්මික ක්‍රියාවලියටම ඒ පූජාව පවත්වන අනාගතයේ මේ තුලින් ඒ පෞතිත්වා කියන ආශිර්වාදකාරක චේතනාව ඇතු අන්න ඒකයි මේ සිද්ධ කළේ ඒ නිසා උදාාර කුසලයක් සිද්ධ කරගෙන මේ කටයුතු කරන්න පුළුවන්කම ලැබෙන්න එක වාසනාවක් තමයි ගියෙකුට විදියේකින් සපాత අනනුසුකය අනවජ්‍ය සුකය අත්ති සුකය භව සුකය නයනේ නිවැරදිවයි ජීවත් වෙන්නේ දැහැමින් ජීවත් වෙන්නේ එහෙම ජීවත් වෙනකොට යම් අර්ථ සම්පත්තියක් තියෙනවා එහෙම නැත්නම් මේ විඳන් කරන්න බෑ ඒකට එතන තේන ගන්න විහානක් කියන මෑණියන්ගේ ධෛර්යයත් ඔයත්තන් ලැබිලා තියෙනවා ඔව් ඒක හරියට භව සුකයක් බවට පරිවර්තනය කළා ඒ ශක්තියේ මූලික නොයදුල් පින්ඩය කිලෝගුරු බුදු පියාණන් පිට පූජා කළා චාරිපු කිල් මහසංඝයාට පූජා කළා භෝග සුකේ ඉහළම තලයේ ශ්‍රමණ බ්‍රාහ්මණ කියන ඇත්තන්ට සංග්‍රහ කරනවා කියන යුක්තම කළා දැන් මේ නේදෑ හිතවතුන්ට යවණු මිත්‍රයන්ට මෙතන ඉන්න සිව්පාවාට පවා දැන් මුදින් ඊටපස්සේ සංග්‍රහ කරන ඒක තමයි භෝග සුකේ කියන්නේ ඔය සැප හතර භුක්ති විඳින කෙනාට තමයි පරලොවදී මේ සැප භුක්ති විඳින්න පුළුවන් අමාරයට සම්පත් තියෙනවා සැප විඳින්න බෑ මොකද ඒක හරියාකාරව කලයුතු කාර්ය සිද්ධ කළා නෑ අඩුපාඩු තිබිලා තියෙනවා ඉනිසාවයන් තරම් සන්තෝෂ වෙන්න පුළුවන් ඉදිරි සංසාර සන්දර්භයේ තුල සීල සමාධි ප්‍රඥා මාර්ගයේ යන්නට අවශ්‍ය වෙන ඒ සිව්තප ලබා ගනිමින් දේවතප මිනිස්තප විනිවිද අපිට අපේ සංසාරික ජීවිතය අර්ථවත් කර ගන්නත් පුළුවන් අපි නමින් ජන්මාන්තරගත අම්මා තාත්තා සහෝදරයන් දෙපළ ආදි කොට ඇති අනිත් පාර්ශවවල පරිලෝකෙමත් හැම දෙනා ආදි කොට ඇති හැම දෙනාම සුඛී සූපත් ගන්න පුළුවන් කියන එක තේරුම් ගන්නට ඕන. ඒ නිසා ප්‍රථම පින්ඩේ ඔයත්නම් ගේට දේවතාවුන් ප්‍රමුඛ මේ ගෙවල් දොරවල් වද පිටි යන යාන වාහන සියල්ලටම අධිග්‍රහිත ඔයත්නම්ගෙන් පින් බලාපොරොත්තු වෙන සකල දේවගණයා මේ පින් අනුමෝදන් වේවා. මේ පින් බලෙන් සුඛී සූපත් ගන්නා දෙවියෝ අපේ කුංචි දරුවන්ගේ පටන් අපේ හැම දෙනාටම මෙලොවදී ආරක්ෂා සම්පත්‍ය සරසා දෙත්වා කෙලවර ඒ දිවියෝ කැමති බෝධියකින් නිවන් දකිත්වා ඊළඟට දයාබර පියාණන් වහන්සේටත් මෑණියන් වහන්සේටත් සහෝදර දෙපළටත් අනිත් පාර්ශවවල පරිලෝකෙපත් ඇතු සීකර ගන්නේ හාමිනී අනිත් මේ අක්කලගේ ඒ මහත් නේද ඒ ඇත්තන්ගේ ඒ පරිලෝකෙපත් ඒ ඇත්තන්ගේ හැම දිනාම ඒ සෑම සියල්ලෝම පින් දෙන් දෙන් දෙන වෙඩි ඉනිස ඕන තරම් පින් දුන්නේ නැකි ඒ සෑම සියල්ලෝම මේ පින් අනුමෝදන් වේවා මේ පින් අනුමෝදන්ව එයත්නම්ගේ පරලෝ ජීවිතේ සුඛී සූපත් දේවදෙප මිනිස්සප විද කෙලවර අමාමා නිවන් දකිත්වා කියලා ඒ හැමෝටම චාරිත්‍රානුකූලව පින් දෙන්න ඉදම් මේ ඥාතීනම් හෝතු සුඛිතා වන්තු ඥාතියෝ කිමි පෙම්මණ पूरा संबंध वर्णा सैव सियाल एकाकार
මෙතෙන් පටන් නිවන් දක්නා ජාය දක්වා නරක ආදී සතර පාදික පුලබා සාපි පාක ආදී කිසියම් දුක්ඛයකට පත් නොවේ අප සියල්ලන්ටම දෙව් මිනිස් සැප කෙලවර අමා මහ නිවන් සුව ලැබේවා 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 කවුරුත් එකම සබ්බේති අවිවචං තෝ සබ්බරෝගෝ විනාසතු මාතේ භවත්මන්තරායෝ සුඛී දීර්ඝායුකෝ භව භවතු සබ්බමංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බමංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බමංගලං රක්ඛන්තු සබ්බ देवता सब संगानुभावेन तदा सत्ति भवन्तु ते अभिवादनशीलित नित्यं वद्दापचायिनो दत्तारो धर्मा वड्डन्ति आयुवन्नो सुखं बलं आयुरारोग्य सम्पत्ति सग्र सम्पत्तिमेव च अतो निब्बान सम्पत्ति मिनाते समीयतु මේ මේ ගන්න කියලා කතා කරන්නේ ඌනේ ඉතින් මම කතා කරන්නේ පයිසිර දෙන්නේ යන්න බෑ යන්න බෑ කියන්නේ පාර කියන්නේ කියන්නේ වැඩේ කාතර කියන්නේ එහෙම Gracias.
මාළුවේ බුද්ධිය අරිත අපි අපි මනේ නේ මෙයා බලන්න අපි අපි මනේ මම මේ ඉන්න මාල් ගාලුක් මල්ලන් නේපා මල්ලේ අපි කන්න කොහොම අපි කන්නේ කන්න හරි ඔන්න ඉන්න යන්න මම කියනවා දැන් අපුනේ දෙන්නේ ඒක නේද? ඈ? කන්නේ? ඈ? ඔය.